Hello ළමයි, welcome back to my YouTube channel. ඔන්න ඉතින් ලෙක්චර්ස් පිරුණු කැම්පස් දවසක් තමයි අද මම ව්ලොග් එකෙන් අරගෙන ආවේ. ඉතින් සුපුරුදු පරිදි බස් එකෙන් මේ කැම්පස් එකට යන ගමන් තමයි ඉන්නේ. ඔන්න ඉතින් මං ආවා කැම්පස් එකට. ලෙක්චර් හෝල් එකට ගියාම අපේ ළමයි ගොඩක් අය ඇවිල්ලා නැති නිසා අපි මේ බලන් ඉන්නේ අපි අනිත් යාළුවෝ ටික එනකල්. ඉතින් අපිට උදේම තියෙන්නේ පහතරට නර්තනයේ අත්කම් ශිල්ප ක්‍රම කියන සබ්ජෙක්ට් එක. ඒ සබ්ජෙක්ට් එකට අදාළව අපිට අඳින්න දේවල් තියෙන නිසා අපි A4 sheet අරන් ඒ ලෙක්චර් එකට ලෑස්ති වුණා. අපිට ලෙක්චර් එකේ හිටපු සර් කිව්වා ලිය වැලක් අඳින්න කියලා. ඉස්කෝලේ ඩාන්සින් කරපු කවදාවත් චිත්‍රයක් ඇඳලා නැති අපිට මේක ලොකු අභියෝගයක් වුණා. ඊට පස්සේ අපිට තිබුණේ හෙඩ් ඩ්‍රෙස් එකක් ඩිසයින් කරන්න. ඉතින් ඒක මේ විදිහට තමයි අපි කරේ. ඒ ලෙක්චර් එකත් ඉවර වෙලා කාලා අපි ගියේ ලයිබ්‍රරි එකට. ලයිබ්‍රරි එකෙන් අපිට අවශ්‍ය පොත් ටිකත් මේ විදිහට අපි අරගත්තා. ඊට පස්සේ අපි ගියේ අපිට තිබුණු දේශනයකට සම්බන්ධ වෙන්න. ඒ දේශනෙත් ඉවර වෙලා අපි ඉක්මනට කැන්ටින් එකට ගියේ මොන හරි කාලා තේ එකක් බීලා අපේ ඊළඟ ලෙක්චර් එකට යන්න හිතාගෙන. තේ එකත් බීලා ඉවර වෙලා අපි ආවේ බෙර වාදන ශිල්ප ක්‍රම කියන අපේ ලෙක්චර් එකට. ඔන්න ඉතින් රෑ වෙනකන් ලෙක්චර්ස් තිබුණු අද දවස ගෙවුනේ මෙහෙමයි. අදට ගිහිල්ලා එන්නම්. ඊළඟ ව්ලොග් එකකින් හම්බෙමු. බයි බයි.